වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. හැමෝම කතා වෙනවා මේ දවස්වල ලංකාවේ තියෙන අධික රස්නය ගැන. ඒ වගේම තමයි සමහර රටවලටත් දැන් හොඳටම රස්නේ. ඒ රටවල ඉන්න අපේ ලංකාවේ අයටත් මේක හදලා බොන්න පුළුවන්. හැමෝම කියනවා මේ දවස්වල නිතරම වතුර බොන්න ඕනේ, ගොඩක් වතුර බොන්න ඕනේ කියලා. ඉතින් එහෙම කිව්වට පොඩි අය එහෙම වතුර බොන්නේ නැහැ. ඒ අයටත් ඔයාලට මේ පානය හදලා දෙන්න පුළුවන්. මේක රස විතරක් නෙමෙයි, ගොඩාක් ගුණ පානයක්. මේකට මම අරගෙන තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. මින් කොළ 2-3ක් අරගෙන තියෙනවා, පුංචි ඉඟුරු කෑල්ලක් අරගෙන තියෙනවා. ඒ වගේම දෙහි ගෙඩියක් අරගෙන තියෙනවා. ඒකෙන් භාගයයි ඕන වෙන්නේ. කියුකම්බර් ගෙඩි එකක් අරගෙන තියෙනවා. ලංකාවේ ඉන්න ඔයාලට මේ ජාතිය කියුකම්බර් හොයාගන්න නැත්නම් පිපිඤ්ඤ ගන්න පුළුවන්. මේ දේවල් සෝදලා තමයි මම ගෙනල්ලා තියෙන්නේ. කියුකම්බර් එකේ දෙපැත්තෙන් පොඩ කපලා අයින් කරලා ඊට පස්සේ පොඩි කෑලි වලට කපා ගන්නවා. දැන් මේ ටික ඔක්කොම බ්ලෙන්ඩර් ජාර් එකට දාගෙන වතුර මිලිලීටර් 500කුත් දා ගන්නවා. මේ ටික විනාඩි 2-3ක් හොඳට බ්ලෙන්ඩ් කරගත්තා. ඊට පස්සේ මම මේක පෙරා ගන්නවා. අධික රස්නෙන් ඇඟ නිවන පානයක් තමයි මේක. ඔයාලට පුළුවන් නම් සතියට දවස් 4ක් හරි හදලා බොන්න. මම මේකට සීනි එකතු කරගන්නේ නැහැ. කැමති කෙනෙකුට සීනි එකතු කරලා හදා ගන්න පුළුවන්. මී පැණි ටිකක් තමයි දාගන්නේ. පෙඟෙන්න දාපු කසකසායට ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට අයිස් කැට ටිකක් දාගන්නවා. ඊළඟට මම හදාගත්තු කියුකම්බර් මිශ්‍රණයෙන් ටිකක් දාගන්නවා. ඊට පස්සේ මම මේකට දෙහි ගෙඩියෙන් භාගයක් මිරික ගන්නවා. දවසේ ඔයාලට තිබහ දැනෙන ඕනම වෙලාවක මේක ඔයාලට හදලා බොන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ දරුවන්ට හදලා දෙන්න පුළුවන්. සෙම් රෝග තියන අය මේක බොන්න එපා. ඒ වගේම ඔයාලා දවසේ හවස 6ට කලින් මේක හදලා බොන්න බලන්න. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම බුදු සරණයි.